කිසි කෙනෙක් පහත් කරලා කතා කරන්න එපා. මාන්නක්කාරකම් තියාගන්න එපා. සංසාරේ තිරිසන් වෙලා උපදී. කිසි කෙනෙකුට කොලොප්පන් කරන්න එපා. සමහරු ඉන්නව නේද ඔය අර මන්ද මානසික පින්නතුන් ඉන්නේ. මානසික ආබාධ තියෙන අපේ පින්නතුන් ඉන්නවනේ සංසාරය අකුසල්. කවදාවත් පින්නතුනේ ඇත්ත අවතක්සේරු කරන්න එපා. කවදාවත් කෙනෙකුට ඇඟිල්ල දික් කරලා ඔය ඒ අනෙකාගේ අපිරිසුදුකම නිසා අපි බොහෝ දුරට අනෙකාව හැල්ලු කරනවා පින්නතුනේ. කිසි කෙනෙක් පහත් කරලා කතා කරන්න එපා. මෙහෙම කතා නොකර ඉන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මේවා පුරුදු කරන්න. මේවා පුරුදු නොකරොත් බල්ලෝ බලල්ලු වෙලා උපදී. මාන්නක්කාරකම් තියාගන්න එපා. අපේ රස්සාව, අපේ තත්ත්වය, අපේ තරාතිරම වෙනතුනේ ඒවා අපි ගාව තියාගන්න. ඒ මත කිසිදු මනුස්සයෙක් ඇති නැති පරතරය මත හෝ කිසිදු භේදයක් මත අපහසුතාවයට නම් අධිෂ්ඨාන කරන්නද? මගේ කටින් හාමුදුරුවනේ හෙට ඉඳන් කිසි මනුස්සයෙක් ලැජ්ජාවට පත් කරන්නේ බුදුරු උගන්වන්නේ. නපරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්තචිනං කංචි. කිසිවෙක් කිසිවෙකුට වෛර නොකරේවා. පුරුදු වෙන්න. කිසි කෙනෙකුට වෛර කරන්න එපා. කිසිවෙක් කිසිවෙකුට නිന്ദා නොකරේවා. අපි දන්නවා පින්නතුනේ ගෙවල් වල අනන්තවත් කුණුහරුපෙන් බැන ගන්න නැද්ද ගෙවල් වල? පානදුරේ පැත්තේ කොහොමද දන්නේ නැහැ, මං කියන්නේ අනිත් පැති වල ස්වභාවය. ඇති හැටි කුණුහරුපෙන් බයිනවා. කවුද බයින්නේ? සෙනෙහබර කසාද ස්වාමියා. පව් නැද්ද? පින්නතුනේ මිනිස් වෙලා ඉපදුනාම ඒවා නොකර ඉන්න ඕනේ. අපි ඕන තරම් දන්නවා. මේවා ඉතින් අහලා හෙට ඉඳන් මේ විදිහට නොකර ඉන්න ඕනේ. පින්නතුනේ දරුවෝ ඉස්සරහ අම්මට අමු කුණු හරපෙන් බයිනවා. බයින්නේ නැද්ද එහෙම? බයිනවා. මොන පිරිමිකමද? දැන් මේ හිටගෙන බණ අහලා තාත්තලා කල්පනා කරන්න ඕන ඉඳගෙන ඉන්න උදවිය මොකද්ද? ඔහොම්ම හදවතට පොඩි තට්ටුවක් දාන්න. දාලා හදවතින් නිවාඩුව අහන්න මම මගේ බිරිඳට කී පාරක් කුණු හරපෙන් බැනලා තියෙනවද මගේ ළමයි ඉස්සරහ? ඇයි එහෙම බයින්නේ? පෞරුෂයක් නෑ. ඇයි එහෙම බයින්නේ? පිරිමිකමක් නෑ. ඇයි එහෙම බයින්නේ? පිරිමියෙක් වුණාම දැන් මෙව්වා තාත්තලාට කියලා වැඩක් නෑ, මං තරුණයන්ට කියනවා ඒ හින්දා. වේලිච්ච ඉරුටු නමන්න බෑ, කැඩෙනවනේ. අමුව නැමිය හැකි.